දඹදිව් තලයේ හටගත් බෝධිය සංගමිත්තරනින් ගෙන වැඩි බෝධිය ගෞතම මුනිදුන් පිට දුන් බෝධිය අපිත් වඳිමු ජය සිරි මහා අනුරපුරේ වැඩ හිඳිනා බෝධිය මහමෙවුනාවේ රෝපිත බෝධිය රන්වැට අතරින් පෙනෙනා බෝධිය අපිත් වඳිමු ජය සිරි මහා බෝධිය. ආයුබෝවන්. අද අපේ පාඩම සංඝමිත්තා තෙරණින් වහන්සේ ගැන. ඉතින් සංඝමිත්තා තෙරණින් වහන්සේ මෙරටට වැඩම කරේ මොන පොය දවසද කියලා ඔයගලන්ට මතකද? ඉතින් ඒක ඉතිහාස පොතේ නන්නේ. ඒ වුණාට බිගුන් නම් දන්නව මොන පොය දවසේද කියලා. මොන පොය දවසේද පුතේ වැඩම කළේ? දුවක් පොය දවසේ. දුවක් පොය දවසේ තමයි සංඝමිත්තා තෙරණින් වහන්සේ මෙරටට වැඩම කළේ. ඉතින් මේ සංඝමිත්තා තෙරණින් වහන්සේ මෙරටට වැඩම කරන කාලෙත් අපේ රට පාලනය කළේ දේවානම්පියතිස්ස රජතුමා. ඉතින් මේ දේවානම්පියතිස්ස රජතුමානේ මුල්ම පාලකයා බුදුදහම වැළඳගත්තු. ඉතින් මහින්දාගමනයත් එක්කම අපිට ලැබුණු දායාදේ තමයි ත්‍රිවිධ රත්නය. අපි ඉතින් ගස් ගල් වලට වැඳගෙන ඊ타ත්ම අහිංසාවාදයෙන් නෙමෙයි අපි හිංසාවාදය කරමින්. ඒ කියන්නේ මිහිඳු මහරහතන් වහන්සේ මෙරටට වැඩම කරනකොට දේවානම්පියතිස්ස රජතුමා මුවදඩේමේ ගිහිල්ලා හිටියේ. ඉතින් මිහිඳු මහරහතන් වහන්සේ මෙරටට වැඩම කරාට පස්සේ රජවරු ඊ타ත්ම හොඳින් රට පාලනය කරා. දසරාජ ධර්ම රකින්න රජවරු පුරුදු වුණේ මේ මිහිඳු මහරහතන් වහන්සේ මෙරටට වැඩම කළාට පස්සේ. ඉතින් මේ සංඝමිත්තා තෙරණින් වහන්සේගේ පාඩම කරන වෙලාවේ ඇයි අපි මේ මිහිඳු මහරහතන් වහන්සේ ගැන කතා කරන්නේ? සංඝමිත්තා තෙරණින් වහන්සේගේ ලංකා ගමනයට ප්‍රධාන හේතුවක් වුණා මේ මිහිඳු මහරහතන් වහන්සේගේ ලංකා ගමනය. ඒකට පුතේ ලස්සන කතාවක් තියෙනවා. අපි ඉතින් කොහොමත් සින්දු කියලා, කවි කියලා, ලස්සන කතා කියලානේ පාඩම කරන්නේ. ඕගොල්ලෝ අපිට ගොඩාක් කමෙන්ට් කරලා තිබුණා අපි පාඩම කරන විදිය ගොඩාක් ලස්සනයි කියලා. ඉතින් මේකේ ඇතුලේ තියෙන චූටි කතාව තමයි මහමෙවුනා උයන දේවානම්පියතිස්ස රජතුමා මිහිඳු මහරහතන් වහන්සේට සංඝ සතු කරලා පූජා කළා. පූජා කරාට පස්සේ එදා දවසේ මිහිඳු මහරහතන් වහන්සේ බණ දේශනා කළා. මේ බණ අහගෙන හිටිය අනුලා දේවිය සකුට්ටාගාමී වුණා. ඊට පස්සේ මිහිඳු මහරහතන් වහන්සේගෙන් ඉල්ලා සිටියා මහාන වීමට අවසර. එතකොට මේ මිහිඳු මහරහතන් වහන්සේට අනුලා දේවියව මහාන කරගන්න විදියක් නැහැ. මොකද ඒකට හේතුව භික්ෂූන් වහන්සේලාට කාන්තාවන් මහාන කිරීමට කැප නැහැ. ඊට පස්සේ මිහිඳු මහරහතන් වහන්සේ දේවානම්පියතිස්ස රජතුමාට මෙන්න මෙහෙම කිව්වා. මිහිඳු මහරහතන් වහන්සේගේ නැගණිය සංඝමිත්තා තෙරණියට ආරාධනාවක් කළොත් ලංකාවට වැඩම කරලා අනුලා දේවියට මෙහි භික්ෂුණී ශාසනය පිහිටවන්න අපිට අවස්ථාවක් ලබා දෙන්න පුළුවන් කියලා. ඊට පස්සේ දේවානම්පියතිස්ස රජතුමා එයාගේ යාළුවනේ අශෝක රජතුමා එයාට පණිවිඩයක් ඇරියා මෙන්න මේ විදිය ප්‍රශ්නයක් තියෙනවායි කියලා. ඊට පස්සේ අශෝක අධිරජතුමා මොකද කරේ? ඉතින් මේ සංඝමිත්තා තෙරණිය කියන්නේ අශෝක අධිරජතුමාගේ කවුද? දියණියනේ. ඉතින් සංඝමිත්තා තෙරණින් වහන්සේට දඹදිව් තලයේ හටගත්තු මේ ජයසිරිමා බෝධියේ දක්ෂිණ ශාඛාව රත්තරන් පාත්‍රයක හිඳුවලා අටලොස්
කුලයක ශිල්පීන් සමග විශාල නැවක මේගොල්ලන්ව ලංකාවට එව්වා. ඒ දවස තමයි උඳුවප්පුර පසළොස්වක පෝය දවස. මේ දවසේ එනකොට ජයසිරි මහ බෝධීන් වහන්සේගේ ආරක්ෂාවට අටලොස් කුලයක ශිල්පීන් ආවා. ඉතින් මේ මහින්දාගමනයනුත් දුමින්දාගමනයනුත් අපේ ලංකාවේ විශාල වෙනසක් ඇති වුණා. ඒ කියන්නේ ආගමික සමාජීය දේශපාලනමය වෙනසක් ඇති වුණා. මිනිස්සු හිතන පතන විදිය වෙනස් වුණා. ඉතින් මේ අටලොස් කුලයක ශිල්පීන් ආවා කියන්නේ පුතේ චිත්‍ර කලාව, මූර්ති කලාව, කැටයම් කලාව, වාරි කර්මාන්තය අන්නේ වගේ විවිධ කලාවන් මෙරටට සංඝමිත්තා තෙරණින් වහන්සේ වැඩම කරන අවස්ථාවේදී තමයි අපිට ලැබුණේ. ඉතින් මේ විශාල නැව කොහෙටද ගොඩ බැස්සේ? මේ නැව ගොඩ බැස්සේ ඒ කාලේ යාපනයේ දඹකොළ පටුන වරායට. ඔව් මේ දඹකොළ පටුන වරායට ඒ කාලේ දේවානම්පියතිස්ස රජතුමා ඉතාමත්ම හරසරින් යුතුව ගිහිල්ලා මේ සංඝමිත්තා තෙරණින් වහන්සේව පිළිගත්තා. ඉතින් ඒ විදිහට පිළි අරගෙන ඇවිල්ලා පෙරහැරින් ඇවිල්ලා මොකද කරේ? මහමෙවුනා උයනේ මේ ජයසිරි මහ බෝධීන් වහන්සේගේ දක්ෂිණ ශාඛාව රෝපණය කළා. එතකොට මේ බෝධීන් වහන්සේගේ ආරක්ෂාවට මහා භෝගය කියලා එකකුත් හැදුවා. ඊට පස්සේ භික්ෂුන් වහන්සේලාට පොකුණු හදලා දුන්නා. තවත් විශේෂ කටයුතු කරා මේ දේවානම්පියතිස්ස රජතුමා. අනුරාධපුරයේ නගර සීමා ලකුණු කරා. හැබැයි මේ රජතුමා නගර සීමා ලකුණු කරේ තියෙන තණ්හාවට සහ ඒ දේවල් තමන්ට ළඟා කර ගැනීමට නෙමෙයි. කොහොමද මේ ආගම දහම නගා සිටුවන්නේ, කොහොමද විහාරස්ථාන ගොඩනගන්නේ කියන අරමුණින් තමයි එහෙම කරේ. ඉතින් ඒකට මිහිඳු මහරහතන් වහන්සේ දේවානම්පියතිස්ස රජතුමාට උදව් කරලා තියෙනවා. මම කියවනේ කොහොමත් අපේ සමාජීය දේශපාලනය ආර්ථිකය අපි හිතන පතන විදියට උපතේ සිට මරණය දක්වාම අපේ සිතුම් පැතුම් අදහස් සියලු දේවල් මේ මහින්දාගමනයත් සමගම වෙනස් වුණා. ඒකට තවත් අපිට රුකුලක් වෙන්න වුණා මේ දුමින්දාගමනය. එහෙනම් දුමින්දාගමනය කියලා කියන්නේ සංඝමිත්තා තෙරණින් වහන්සේ මෙරටට වැඩම වීම. ඉතින් මට මේ කතාව කියනකොට මට මතක් වුණා පුතේ මල්යහන් කවියක්. ඒ මල්යහන් කවිය මතක් වෙන්න හේතුව තමයි මිහින්තලේ තියෙනවා මිහින්තල පර්වතය අස්සල තියෙනවා අටසැටලෙන්. ඒ කියන්නේ අටසැටලෙන් කියලා කියන්නේ දේවානම්පියතිස්ස රජතුමා විසින් හදපු ගුහාවල්. ඒ කියන්නේ මේ භික්ෂූන් වහන්සේලාට තමුන්ගේ ධර්ම කටයුතු කර ගැනීමට, භාවනා කටයුතු කර ගැනීමට හදාපු ගල් ගුහාවලට තමයි මේ අටසැටලෙන් කියලා කියන්නේ. මෙන්න මෙහෙම මල්යහන් කවියක්. මිහින්තලය අටසැටලෙන සේල චෛත්‍යා වෙහෙරට මිරිස වෙටිය අඹ තලාව බයාගිරිය නම් වෙහෙරට ජයසිරි මහරුවන් වැලිය තූපාරාමය වෙහෙරට අටමස්ථානයේ සිටියත් වඩින්න දෙවි මල් යහනට. ඉතින් මිහින්තලයේ අට සැටලෙන සේල චෛත්‍යා වෙහෙරට මේ අට සැටලෙන් කියන්නේ 68ක්. සැටලෙන් 68ක්. ලෙන් 68ක් මේ දේවානම්පියතිස්ස රජතුමා විසින් භික්ෂූන් වහන්සේලාට සාදලා දුන්නා. එතකොට දැන් නගර සීමා ලකුණු කරයි කියවනේ. මේ නගර සීමා ලකුණු කරන්න ඒ කාලේ අලියතුන්ගෙන් උදව් ගත්තා. එතකොට ඒ කාලේ හිටියා පුතාට මතකද ඒ අලියතුන් දෙන්න කවුද කියලා? ප්‍රධාන අලියතුන් දෙන්න. කුංජ සහ මහා පදුම. එතකොට මේ කාලේ නගුල යොදාගෙන තමයි මේ අලියතුන්ගෙන් වැඩ අරගෙන තියෙන්නේ. ඉතින් ඒ විදියට නගර සීමා ලකුණු කරලා විහෙර විහාර ඉදි කරලා බෞද්ධ
ශාසනයට ඉතාමත්ම අගනා සේවයක් කරපු රජ කෙනෙක් හැටියට අපිට හඳුන්වන්න පුළුවන් මේ දේවානම්පියතිස්ස රජතුමා. ඊට පස්සේ ඉතින් දැන් මේ සංඝමිත්තා තෙරණින් වහන්සේ සමග මේ ලංකාවට වැඩම කරපු මේ 18ක් ශිල්ප ලංකාවේ ප්‍රචලිත වෙන්න පටන් ගත්තා. ඉතින් ඊට පස්සේ සංඝමිත්තා මෙහෙණින් වහන්සේ අනුලා දේවිය භික්ෂූණි තනතුරේ පිහිටන්න කටයුතු කරලා එදා ඉඳලා අපේ රටේ භික්ෂූණි ශාසනය අනුලා දේවියගෙන් ආරම්භ වුණා. එහෙනම් ඕගොල්ලන්ට මේ සංඝමිත්තා තෙරණින් වහන්සේ ගැන පාඩම හොඳට තේරෙන්න ඇති. ඉතින් මේකෙන් ඉතිහාස පොතත් කියවලා ඒ වගේම බුද්ධ ධර්ම පොතත් කියවලා දහම් පාසල් පොතත් කියවලා තවත් කරුණු හොයලා පාඩම් කරන්න. මේකෙන් පුතේ ප්‍රශ්න හැදෙනකොට ප්‍රධානම ප්‍රශ්න මොනවද කියන එක මේ පාඩම කියවලා අවබෝධ කරගන්න. එතකොට සංඝමිත්තා තෙරණින් වහන්සේ කොහෙටද වැඩම කරේ, මොන පොය දවසේද වැඩම කරේ, ඒතර සංඝමිත්තා තෙරණින් වහන්සේගේ වැඩම වීමට කියන්නේ මොකද්ද? දුමින්දාගමනය කියලා කියනවා. අන්න ඒ වගේ විශේෂ කරුණු. එතකොට සංඝමිත්තා තෙරණින් වහන්සේ සමග ඒ නැවේ කවුද ආවේ? එතකොට කොහෙටද මේ සංඝමිත්තා තෙරණින් වහන්සේ වැඩම කරාට පස්සේ මේ දේවානම්පියතිස්ස රජතුමා ගියේ පිළිගන්න? අන්න ඒ වගේ විශේෂ කරුණු මේ පාඩම තුල අන්තර්ගත වෙලා තියෙනවා. ඉතින් මේ පාඩම ඉතාමත්ම හොඳින් අවබෝධ වුණා කියලා මම විශ්වාස කරනවා. එහෙනම් අපි අදට ගිහිල්ලා එන්න. ඕගොල්ලන්ට අපි ගිය පාඩ වීඩියෝ එකෙන් පේපර් එකක් කරන්න දුන්නා. ඉතින් අපි මොකද්ද ඒකට මේගොල්ලන්ට දෙන පොරොන්දුව? දැන් අපි තාම ඉෂ්ට කරේ නෑ. අපි මොකද කරන්නේ? අපි මේ තෑග්ගක් දෙනවා කිව්වනේ. ඒකනේ අපි ඒ තෑග්ග අනිවාර්යයෙන්ම දෙනවා. ගොඩක් දූල පුතාලා අපිට ඒ දවසේම මේ පේපර් එක කරලා ඒවල තිබුණා. ඉතින් හොඳට කරලා තිබ්බ සමහර ලකුණු 100 අරගත්තු දූල පුතාලත් හිටියා. ඉතින් අපි අනිවාර්යයෙන්ම වෙච්ච පොරොන්දුව ළඟදීම ඔයගලන්ට ඉෂ්ට කරනවා. එහෙනම් මේ ලස්සන වීඩියෝ එකත් බලලා අපේ channel එක මොකද කරන්න ඕනේ? subscribe කරන්න ඕනේ.